ආයුබෝවන් ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා මගේ සුවේදී දරුවෝ YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ හර්නියා සහ හයිඩ්‍රසීල් කියන ලදරුවන්ගේ ඉකිලිය ආශ්‍රිතව මතුවන ශල්‍ය රෝග තත්ත්වය පිළිබඳව. දැන් ඉකිලි වල ඉදිමීම ගැන සැලකුවම ඔක පිරිමි සහ ගෑනු ළමයි දෙගොල්ලන්ටම එක වගේ තියෙන්න පුළුවන්. ඒ වගේම ඒක ඉකිලියට විතරක් පවතින්නේ නැතුව තව පිරිමි ළමයින්ගේ වෘෂණ කෝෂයට පැතිරෙන්න පුළුවන්. ගෑනු ළමයින්ගේ තමන්ගේ ලිංගේන්ද්‍රිය ළඟ එක පැත්තකට පැතිරෙන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ කල්පනා කරන්න ඇති මේ කතා කරන්නේ කවුද කියලා. මම වෛද්‍ය කස්තුරි. මම විශේෂඥ ශල්‍ය වෛද්‍යවරයෙක්. මම ළමා ශල්‍ය වෛද්‍ය විශේෂඥයෙක් හැටියට සේවය කරනවා දැන් අවුරුදු 15කට වැඩි කාලයක් සෞඛ්‍ය අමාත්‍යාංශය යටතේ. මම වැඩ කරන්නේ දැනට නම් ගාල්ලේ කරාපිටිය මහරෝහලේ. අපි එකතු වෙලා මේ සාකච්ඡාව කරන්න බලමු. දැන් අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා මොනවද මේ ඉකිලිවල ඉදීමීම මොන වගේ ප්‍රධාන රෝග තත්ත්වයන්ද අපි මේකෙන් නම් කරන්නේ. ඒ රෝග තත්ත්වවල තියෙන පුළුවන් අතුරු ආබාධ කොහොමද මේක අපි පැහැදිලි කරන්නේ විද්‍යාත්මකව අපි මොකද්ද ගන්න ඕන ප්‍රතිකාරය සහ ප්‍රතිකාරය කරන්න ඕන වෙලාව. ඉකිලියේ ඉදමුම ගැන කතා කරනකොට අපි විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන එක කාරණයක් තියෙනවා. ඒක තමයි ඉකිලියේ තියෙනවා පොඩි නාලයක්, channel එකක්, tunnel එකක්. ඒක හරහා තමයි පිරිමි ළමයින්ගේ වෘෂණය බඩ ඇතුළේ ඉඳලා වෘෂණ කෝෂයට පල්ලෙහාට බහින්නේ. එතනම කියනවා නම් වෘෂණය කියන එක කලල අවස්ථාවේ ඇඟේ හැදෙන්නේ වෘෂණ කෝෂය නෙවෙයි. ඕක හැදෙන්නේ බඩේ උඩ වකුගඩු ආශ්‍රිතව. කල්ලේ වර්ධනය වෙනකොට ඒ කලල අවස්ථාවේ තියෙන වෘෂණය තමන්ගේ රුධිර සැපයුම ලබා ගන්නවා වකුගඩු ආශ්‍රිතව. ඊට අමතරව තමන්ගේ හැදෙන ධාතු ගමන් කිරීමට නලයක් තියෙන නලය මුත්‍රාශයට සම්බන්ධ කරගන්නවා. දැන් මේ නලයයි ඒ නහර පද්ධතියයි එක්ක වෘෂණේ හිමීට පල්ලෙහාට බහිනවා වෘෂණ කෝෂයට. දැන් බඩ ඇතුළේ මේක තියෙන්නේ. මේක එළියට එන්නේ අර ටනල් එක හරහා. ඒ ටනල් එකට ඉන්ගනල් කැනල් කියලා තියෙනවා. ඒකේ බඩ ඇතුළේ තියෙන හිලට අපි කියනවා ඩීප් ඉන්ගනල් රින් කියලා. ඒ එළියේ තියෙන හැමත යටින් තියෙන තැනට අපි කියනවා සුපර්ෆිෂල් ඉන්ගනල් රින් කියලා. එතකොට වෘෂණය ඩීප් ඉන්ගනල් රින්ගෙන් ඇතුල් වෙලා ටනල් එක දිගේ ඇවිල්ලා සුපර්ෆිෂල් ඉන්ගනල් රින්ගෙන් එළියට ඇවිල්ලා හිමිටල් වෘෂණ කෝෂය තැන්පත් වෙනවා. අතුණු බහන් වල තියෙන පටලයකොත් පල්ලෙහාට අරගෙන එනවා. ඒකට අපි කියනවා processus vaginalis කියලා. මේක මාසයක් එකමාරක් කරනකොට හිමිට වැහිලා යනවා. දැනගන්න හම්බෙන්නේවත් නැහැ මේක තිබුණාද කියලා. හැබැයි කලාතුරකින් මෙන්න මේ නාලය එකපාරට වැහෙන්නේ නැහැ. දැන් මේ නාලය වැහෙන්නේ නැත්තම් මොකද වෙන්නේ? බඩේ තියෙන වතුර එහෙම නැත්තම් බඩේ තියෙන බඩවැල් නාලය හරහා එළියට එන්න පුළුවන්. එළියට ඇවිල්ලා ඒක ඉන්ගයිනල් කැනල් එකේ ඒ කියන්නේ ඉකිලියේ ඉතුරු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තවදුරටත් පල්ලෙහාට ඇවිල්ලා වෘෂණ කෝෂයට එන්න පුළුවන්. ගෑනු ළමයින්ගෙත් එහෙමයි. ඉකිලියට මේක පවතින්න පුළුවන්. ඊට අමතරව ඉකිලියෙන් පල්ලෙහාට ඇවිල්ලා ලිංගේන්ද්‍රිය ආශ්‍රිතව මේ පැත්තේ ඉදුමක් වටපත් වෙන්න පුළුවන්. දැන් වතුර විතරක් බහිනවා නම් ඒ කියන්නේ ඔය කැනල් එකේ ඇතුලේ තියෙන විවරය පොඩි. ඒක නිසා වතුර එනවා. වතුර ඇවිල්ලා වතුර එළියේ එකතු වෙනවා. හැබැයි එකතු වෙන වෙකින් ආපහු යන්නේ නැති නිසා මේක පවතිනවා. මේ එන වතුර මුළු වෘෂණ කෝෂයේ වටේම පිහිටුණා අපි කියනවා හයිඩ්‍රසීල් කියලා. ඒ යම් කිසි පොඩි ප්‍රමාණයක් වෙනවා නම් මේවා ඇවිල්ලා රැඳිලා තියෙන බල වෘෂණ කෝෂයේ අර නහරයි ධාතු ගෙනෙන නලයයි එක්ක. හැබැයි ඒතර වෘෂණේ වෙනමම තියෙනවා අතර අල්ලන්න පුළුවන්. අන්න ඒතර අපි කියනවා මේකට cyst of the cord කියලා. දැන් පැහැදිලිනේ. වතුර එන අවස්ථාව මුළු වෘෂණ කෝෂයේම පිරලා තියෙනවා නම් අපි කියනවා හයිඩ්‍රසීල් කියලා. ඒ වෘෂණ කෝෂයේ වෘෂණයේ නලය ආශ්‍රිතව තියෙනවා නම් අපි කියනවා cyst of the cord කියලා. මොකද අපි cyst එකක් පොඩි ගෙඩියක් වෘෂණයට පරිබාහිරව අතට හමුනවා. එතනේ වුණොත් නැත්නම් අර විවරය තව ටිකක් විවර වුණොත් වතුර නැතුව බඩවැල් පල්ලෙහාට බහින්න පුළුවන්. කුඩා බඩවැල් හෝ ගෑනු ළමයින්ගෙන් නම් විශේෂයෙන්ම ඩිම්බ කෝෂය. දැන් ඩිම්බ කෝෂයේ ඕක ඇතුලේ ආවොත් එහෙම ගෑනු ළමයින්ගේ අපිට අහු වෙනවා පොඩි ගෙඩියක් ඉකිලි. ඒක ගොඩක් වෙලාවට අපව ඇතුළට දාන්න බෑ. පිරිමි ළමයින්ගේ නම් බඩවැල් එළියට ආවම අම්මලා කියනවා බබා අඬනකොට බඩවැල ගෙඩියක් වගේ එනවා බඩවැල තෙරපිලා හැම ළඟට. ඊට පස්සේ අපව ඒක එයා විවේක ගත්තම එයා රිලැක්ස් වුණාම හිමීට ඇතුළට යනවා. ඔන්න හර්නියා තත්ත්වය. ඔය හයිඩ්‍රසීල් සහ හර්නියා කියන එක වඩාත්ම අපි දකින්නේ පිරිමි ළමයින්ගේ දකුණු අත පැත්තේ.
හැබැයි වම් පැත්තේ මේක මතුනොත් එහෙම අවස්ථාවක් තියෙනවා දකුණු පැත්තෙන් මේ ප්‍රශ්නේ ඉන්නේ. තමන්ගේ සහෝදරයෙකුට නැත්නම් තමන්ගේ ට්වින්ට තියෙනවා නම් chance එකක් තියෙනවා එන්නේ. මොකද්ද මේකේ ප්‍රශ්නේ? අපි ඉස්සෙල්ලාම ගමු වතුර පිරෙන හයිඩ්‍රසීල් එකේ ප්‍රශ්නේ. මේ වතුර පිරෙන හයිඩ්‍රසීල් හෝ සිස්ට් ඔෆ් ද කෝඩ් කියන එකෙන් ලොකු බාධාවක් වෙන්නේ නැහැ හදිසියෙ. ඔයගොල්ලෝ තව දෙයක් පැහැදිලි කරන්න වෙනවා වෘෂණ කෝෂය කියන්නේ එළිය පිහිටන්නේ ඒකට අවශ්‍ය උෂ්ණත්වයේ පොඩි වෙනසක් තියෙනවා ශරීර උෂ්ණත්වයට වැඩි. හැම වෘෂණයක්ම වසර අවුරුදු 2 විතර පහු වෙනකොට හිමීට ඒගොල්ලෝගේ ඇතුලේ සෛල තත්ත්වය වෙනස් වෙලා මැචුවර් නැත්නම් පරිණත නැත්නම් වර්ධනය හිමීට පටන් ගන්නවා. මෙන්න මේකට අවශ්‍යයි මෙන්න මේ උෂ්ණත්වයේ වෙනස. උෂ්ණත්වයේ වෙනස පාලනය කරන්න මේ වෘෂණ කෝෂය කරන්නේ ගොඩාක් රස්න වෙලාවට වෘෂණ කෝෂයේ තියාගෙන ඇඟෙන් එළියට වෙලා ඉන්නවා. හීතල වෙලාවට වෘෂණය හිමීට බඩ ඇතුළට ගිහිල්ලා වෘෂණ කෝෂයත් ඇකිලිලා අවශ්‍ය රස්නය බඩ ඇතුලෙන් ගන්නවා. මෙන්න මේ தත්ත්වෙට බාධාවක් වෙනවා වතුරත් පිරලා තියෙනවා නම් වතුර තෙරපනවා. වතුර ඉඩ දෙන්නේ නැහැ වෘෂණයට ඉහළට යන්න. මේක අවුරුදු දෙකමාරක් තුනට අපි වැඩි සැලකන්නේ නැහැ. හැබැයි වෘෂණයේ වර්ධනයට මේක බාධාවක් වෙනවා එක දිගට තිබුණා. දැන් පැහැදිලිනේ. වතුර විතරක් තිබුණාට අපි එකපාරට ඔපරේෂන් වලට යන්නේ නැහැ. හැබැයි දිගට පවතිනවා නම් වසර දෙකකට වැඩි හෝ ඒ වගේම වසර දෙකකට පස්සේ මේක මතුවනොත් එහෙම දිගට මාස 5-6කට වැඩි තියෙනවනම් අපිට පොඩි සැකයක් තියෙනවා මේක වෘෂණයේ වර්ධනයට හානියක් වේද කියලා. එහෙම වුණාම අපිට සිද්ධ වෙනවා මේකට ශල්‍ය පිළියමක් යොදන්න. ඊට අමතරව මේ එකතු වෙන වතුර ටික කලාතුරකින් පැසවන්න පුළුවන්. එහෙම වුණත් අපිට ශල්‍ය ප්‍රතිකර්මයක් සාකච්ඡා කරන්න වෙනවා. බඩවැල නම් මොකද වෙන්නේ? ඒ බඩවැල එළියට එන ඒ සිදුර නිකන් හොඳ වෙන්නේ. අනිවාර්යයෙන්ම ඒක ශල්‍ය ප්‍රතිකර්මයකින් ඒ සිදුර වසන්න ඕන. බඩවැල ඇතුළට දාලා ඩීප් ඉන්ගයිනල් රින් කියන තැනින් ඔපරේෂන් කරලා මතු කරලා අපි ඇතුළට බඩවැල ඇතුළට දාලා පොඩි මෙහුමක් දානවා. මේක ඒ අර ආන්ත්‍රයෙන් එන පටලවල කුහරය වහන්න මෙහුමක් දැම්මම ඇති ලොකු කට්ටියගේ වගේ බඩේ බිත්තිය බුරුල්ලලා එන ප්‍රශ්නයක් නොවන නිසා net වගේ එකක් දාලා හදන්න ඕන එකක් නෙමෙයි. මේක බොහොම සරල ශල්‍ය කර්මයක්. විනාඩි 10-15ක් තමයි මේ වැඩේට යන්නේ. සාමාන්‍යයෙන් අපි මේ වැඩේ කරාට පස්සේ දිවෙන මැහුම් දාන්නේ ඇතුළට, හැමතත් දිවෙන මැහුම් දාන්නේ අපි ඔක්කොම. ඒක නිසා මැහුම් කපන්නේ කියලා බබාව අපහසුතාවයකට පත් කරන්න ඕන වෙන්නේ නැහැ. දැන් මේ හර්නියා එකක් ඔපරේෂන් නොකර තියාගත්තොත් මොකද වෙන්නේ? අවස්ථා කීපයක් තිස්සේ මේක භයානක වෙන්න පුළුවන්. පළවෙනි මේක මේ එන හර්නියා එක ඇතුළට යන්නේ නැතුව එළිය කිර වෙන්න පුළුවන්. අපි කියන එතකොට ඒකට ඉන්කාසරේටඩ් හර්නියා කියලා. ඉන්කාසරේටඩ් හර්නියා වුණාට ඒක බඩ ඇතුළට යන්නේ නැති එක විතරයි ප්‍රශ්නේ වෙන්නේ. හැබැයි ඔහොම ටික දවසක් තියෙනකොට ඉන්කාසරේටඩ් හර්නියා එක බඩවැල් වල අන්ත්‍රයේ කුහරය හිර වෙන්න පුළුවන්. හිර වුණාම ඒ හරහා කැම යන්නේ නැතුව බඩවැල් වල හිරවීමක් සිද්ධ වෙනවා. අපි කියන එතකොට ඒකට ඔබ්ස්ට්‍රක්ටඩ් හර්නියා කියලා. මේක එච්චර හොඳ තත්ත්වයක් නෙවෙයි. දැන් මේ තත්ත්වයේ වර්ධනය වුණොත් බොහොම ඉක්මනට මේක බඩවැල් වල ඉදිමුන් තත්ත්වයක් ඇවිල්ලා බඩවැල් වල රුධිර සැපම නැවතලා ස්ට්‍රැන්ගුලේටඩ් හර්නියා කියන තත්ත්වයටපත් වෙලා බඩවැල් නරක වෙන්න පුළුවන්. මේක නම් ඉතාම භයානක තත්ත්වයක්. මොකද ස්ට්‍රැන්ගුලේටඩ් හර්නියා කියන්නේ නරකච්ච බඩවැල් තියෙන ළමයෙක්ගේ ජීවිත අවදානමක් තියෙනවා ඉතා විශාල වශයෙන්. දැන් ඔයගොල්ලන්ට තේරෙනවනේ හයිඩ්‍රසීල් එකක් නම් ජීවිත අවදානමක් නැහැ. ඒකේ අවදානම තියෙන්නේ ටික දවසක් යනකොට අවුරුදු 2-2කමාර වුණාම ඒ ළමයාගේ වෘෂණයේ වර්ධනයට බාධාවක් වෙන්න පුළුවන් එක. ඒක නිසා ඒක හදිස්සියක් නෑ. එහෙම එකක් ආවොත් අපි කරන්නේ පොඩි බබෙක් නම් අම්මලා තාත්තලාට කියලා දෙනවා මේක වැඩි කලබල වෙන්න එපා. 70ක් විතරම මේ හයිඩ්‍රසීල් තත්ත්වය හොඳ වෙනවා. ඒ කියන්නේ අර සියුම් කුහරේ හිමිට වැහිලා යනවා. එකතු වෙච්ච වතුර ටික එකට ඇතුල් වෙනවා. එතනින් ඒ වැඩි ඉවරයි. හැබැයි හර්නියා තත්ත්වයේ සියුම් කුහරේ වැහෙන්නේ නැහැ. එන්න විශාල වෙනවා. බබාගේ වර්ධනයත් එක්ක එයාගේ ක්‍රියාකාරීත්වයත් එක්ක වැඩි බඩවැල් හෝ ඩිම්බකෝෂය ඒක දිගේ එන්න පුළුවන් කියලා ළමයින් ගෙනා. ඒක නිසා මේක දැක්ක හැටියෙම පුළුවන් ඉක්මනින් අපි මේ කුහරය ඔපරේෂන් එකක් විදියට මහලා මේක සුව තත්ත්වයටපත් කරනවා. තව චූටි කාරණයක් තියෙනවා. අලුත උපන් ළමයින්ගේ මේ තත්ත්වය ඉතා භයානකයි. ඇයි ඒගොල්ලන්ගේ බඩවැල් හීනී පොඩිනේ. එතකොට මේ ඉන්ගයිනල් කැනල් එක දිගේ ගොඩාක් බඩවැල් රොත්තක් ඇවිල්ලා එළිය හිර වෙන්න පුළුවන්. එතකොට ඒගොල්ලන්ට අපි හොයාගෙන තියෙනවා ඒ හර්නියා එන අලුත උපන් ළමයි 100ක් ගත්තොත් 30 දෙනෙකුටම මේක හිර වෙනවා. ඒක නිසා අලුත උපන් බබෙක් ආවොත් එimhe හර්නියා මාරුවක් එක්ක පළවෙනි සුමානය ඇතුළත අපි ගෙදර යවන්නෙත් නැහැ ඇඩ්මිට් කරගන්නවා. පළවෙනි මාසේ විතර නම් අපි පළවෙනිම බලන සුමානයක් ඇතුළත මේ වැඩේ කරන්නේ.
හරි. දැන් ඔන්න අද අපි සාකච්ඡා කරා හර්නියා සහ හයිඩ්‍රසෙල් කියන්නේ මොකක්ද කියලා. ඒකේ මොන කාලෙද මේකට අපි ශල්‍ය කර්මයක් කරන්න ඕන, ශල්‍ය කර්ම නොකරන අවස්ථාවක් තියෙනවා. ඉතින් මොනවා හරි ඔයගොල්ලන්ට දැනගන්න විස්තරයක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. මේ අපි අලුත් වීඩියෝ එකකින් ආපහු ඊළඟ සැරේ හම්බෙමු. සුබ දවසක්.